මේ අම්මා වෙනුවෙන් කරන ප්‍රාර්ථනය. තිසරණ සරණේ බලයෙන් අද ආයුගෙන අපි වැඳ ගන්න ඕන දැන්. ප්‍රාර්ථනාවන්නේ කරන්නේ. කැමති හැමෝම වැඳ ගන්න. වැඳගෙන අම්මට මේ ප්‍රාර්ථනාව කරමු. තිසරණ සරණේ බලයෙන් අද ආයුගෙන අසරණ නොවී නිදුකින් දිවි ගෙවනු මැන සසරේ අලිත් උපදින කොට අනුව පින ඔබගේ පුතුම වේවා ලොව උපන් තැන ඔබගේ දුවම වේවා ලොව උපන් තැන. බුලත් අත අම්මට දීලා අම්මගේ කකුල් දෙක අල්ලලා අපි වඳිමු. මේ ආදරණීය අම්මා සංසාරේ බුදු වේවා. දස මාසේ උරේ කත්වා ඕසේ සියුද්දී කාරණං ආයුදීගං වත්ස්‍ය සතං මාතුපාදං නමාමහං. හොඳයි, අම්මට පුළුවන් රජ වෙච්ච පුතාට දුවට හාද්දක් දෙන්න. පරිස්සමෙන් ඔය වෙස් ඇඳුම තුවාල වෙන්න පුළුවන්. මූණ. හරි. අම්මා වෙනුවෙන් නටන ශිල්පියෙක් එක මාත්‍රයක් නටන්න ඕන කියලා තියෙනවා එහෙම. ඉස්සර ඉඳන් අපි එක මාත්‍රයක් අම්මට. ලංකාවේ ආදරණීය වාඩි වෙන්න පුළුවන් බලන් ඉන්න අයට දැන්. ලංකාවේ ආදරණීය කලාකරුවෝ පුංචි ඉල්ලීමක් කරා අයියේ අම්මට පින් දෙන්න වෙස් කවියක් නෑ. පුළුවන් නම් හදලා දෙන්න කියලා හැදුවා. ඒක ලංකාවේ මිනිස්සු හරි ආදරෙන් වැළඳගත්තා. මේ උඩරට නැට්ටුවා. රන්මිණි ඔටුන්නක් දුන්නාට පින් සිද්ධ වෙන්න කියලා ලියපු කවිය. පුතේ අපි අම්මට මෙහෙම පින් දෙමු. රජකම් දරන්නට පින් නැති මුත් නම්.